ආයුබෝවන් කියලා ඔයාලා හැමෝම පිළිගන්නවා ආයිමත් ඉතින් අපි පොරොන්දු වෙච්ච විදිහටම SL ස්පාස් වලින් තවත් එපිසෝඩ් එකක් අරගෙන ඔයාලා ළඟට ඇවිල්ලා ඉන්නවා ඉතින් ෆස්ට් එපිසෝඩ් දෙකෙන් අපි ඔයාලට කියලා දුන්නා මොකක්ද ස්පා කියන්නේ ස්පා එකේ ඉතිහාසය ගැන පොඩ්ඩක් කියලා දුන්නා කවුරු හරි දැක්කේ නැත්නම් ටග් ගාලා ගිහිල්ලා අපි අනිත් වීඩියෝස් බලන්න ඉතින් ඔගොල්ලෝ වෙල්කම් කරන ගමන් අපි මතක් කරනවා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න नोटिफिकेशन बटन एमना बेल आइकन क्लिक करोट अभी वीडियो रिलीज कर बंगे अभी बलान पुलवा थिंक अभी खाली एपिसोड कील वगेम अद विविध स्पा वर्ग वे अभी अंदर दिन बलापर दे आर् सो मेनी स्पा नवडे सो वी विल शो यू अभी अद कील दिना मोनोद मे स्पा वर्ग कील राइट ऐना अभी क्यों वगे कथाकरण स्पा वर्ग मनोद इतिंग ओगोलो अभी मे कील दुन पे गेम कल्पना कल बे गे लंगमती स्पाक मनोवर्गे स्पाक कीला राइट डे स्पा के लिए कक्तीनो वेलनेस स्पा के लिए कक्तीनो मेडिकल स्पा के लिए कक्तीनो रिसोर्ट स्पा के लिए कक्तीनो मे विद स्पा वर्ग की कीपेनो इतिंग अभी मुलिम कथाकर मुखद डे स्पा के अन्न की डे स्पा सामान्य सीमित सेवावान सपेन स्पा एक नितरम एक्कम क्लाइंट तमाय रिपीट कराने एक बहुत दूर सलून स्पा के अन्न पुलवांग इवगे नम मुलिम अंदुन वर्तमान इतिंग मेके सीमित सेवावान सपयानी मसाज वर्ग कीपिया इलांगट फेशियल मेनिक्यू पेडिक्यू एवगे सेवावान कीपिया सपयन स्पाइक तमाई डे स्पाइक किला हंदुन्वाने इतिंग मेकट सिटी स्पा किला नितर याने स्पाइक पेन पुलवा इतिंग एक तमाई अभी डे स्पा किला कियाने राइट अभी बल मुखद ईलंग एक स्पा वर्ग की वेलनेस स्पा वेलनेस स्पा को मेक डे स्पा गुड एडवांस थिंक मे वेलनेस स्पा के अतले क्रियाकारक गुडक तीन ये क्रियाकारक वर्ल्ड समाट ट्रीटमेंट वर्ग एतवा योग एतन पुलवांग हीलिंग टेक्निक्स तीन ट्रीटमेंट एतन पुलवांग एवगे विविध विविध ट्रीटमेंट वर्ग एकतवा एवगे वेलनेस स्पा एक्ट इनकने वेडिकाल मे स्पाइके गतकरना स्पाइके वेडिकाल गतकरला तमंगे मानसिक सह सौख्य तत्व ईल मटम अरगन तमाइ मे स्पाइकिंग पिटवेन्नी मे स्पाइके तीन विविध ट्रीटमेंट वर्ग दिन चर्यावाकोलो इतकोट ये वेलनेस स्पा अतुदी एगोलो समाट कैम वर्ग निर्देश करना इलांग ट्रीटमेंट वर्ग निर्देश करना ईट अमतर क्रियाकारक निर्देश करना इथिंग मे हमे का पेलगस्मक तीन मे वेलनेस स्पा अतुले इथिंग स्पा इनके नग्गे संपूर्ण लिविंग स्टेज अभी जीवन तत्व विनाशम कर मानसिक तत्व उसास कर मे स्पाइकिंग पीट वेन्नी थिंक वेलनेस स्पा अपेवागे रटक गुडक अडुएं तीयन्नी तीन बहुम सीमित प्रमाण तमाइ मे वेलनेस स्पा कीने का तीयन्नी राइट इलागर तमाइ मेडिकल स्पा मेडिकल स्पा की वाम तवात एडवांस तवात इहल्टे मेके तीन ट्रीटमेंट प्रमाण मुखद मेडिकल स्पा का संपूर्ण क्रियात्मक वैद्यपर यटते इतकोट अभी दिन आयुर्वेदिक स्पा कीने वत एन मे मेडिकल स्पा कीन गणेट इतकोट मे स्पाट यनक संपूर्ण तमंट आवाशदेट वड वैद्यवरिया विसी निर्देश कर्ण देम पमनाय लबागाने ये वगेम तमंगे अपहितमु सौख्यमे प्रश्न आगतीनों गेटू आगतीनों एवट प्रतिकार गण तमाइ मे मेडिकल स्पा वल्ट याने इथिंग आयुर्वेदिक स्पा मेघने तमाइ आयात इथिंग अनिवार्य वैद्यवरे कंसल्टेंट के एगोल तमाइ निर्देशकराने मोनवागे ट्रीटमेंट गाने मोनवागे ऑयल द पाविच कराने मोनवागे क्रियाकार काम द कराने मुनवाद खेमट गे हेम दम निर्देश विधियट वैद्यवर लबादेनवा ये अणुतम
යන කෙනෙක් ට්‍රීට්මන්ට් ගන්න මේ මෙඩිකල් ස්පා වලදී. ඉතින් අපි දකිනවා ගොඩාක් ලංකාවේ ඇතුළත ස්පාස් වල අනිවාර්යෙන් වෛද්‍යවරයෙක් ඉන්න ඕන. ඉතින් වෙනදේ මොන දේ වුණත් වෛද්‍යවරයෙක් ඉන්නවා. ඉතින් වෛද්‍යවරයෙක් හිටිය පමණින් මෙඩිකල් ස්පා එකක් වෙන්නේ නැති බව මම ඕගොල්ලන්ට මතක් කරනවා. ඉතින් ඕගොල්ලොන්ගේ දේ තමයි හරියට තෝරා ගන්න එක මොකද්ද හරි ස්පා එක කියන එක. ඒ වගේම ඉස්සරහට අපි කියලා දෙන්න පුළුවන් කොහෙද හොඳ බ්‍රෑන්ඩ්ස් තියෙන්නේ කොහෙද හොඳ ස්පාස් තියෙන්නේ කියලා අපි ඉස්සරහා එපිසෝඩ් වලින් කියලා දෙනවා. රයිට්. ඊළඟ කැටගරි එක තමයි රිසෝර්ට් ස්පා. රිසෝර්ට් ස්පා එක සාමාන්‍යයෙන් අපි ඔය ඉස්සරලා කිව්ව කරුණු ගොඩක් දේවල් මිශ්‍ර වෙච්ච දෙයක් තමයි තියෙන්නේ. මොකද ඒ හෝටල් එකක හරි රිසෝර්ට් එකක හරි තියෙන ස්පා එකක් තමයි රිසෝර්ට් ස්පා විදිහට හඳුන්වන්නේ. ඉතින් රිසෝර්ට් ස්පා එකක් වුණාම හැමතැනම එක විදිය වෙන්නේ නැහැ. ඒ රිසෝර්ට් එකේ විදිහට ඒ රිසෝර්ට් එකේ ඉන්න ගෙස්ලාගේ විදිහට ඒතන තියෙන atmosphere के විදිහට ඒ ස්පා එක වෙනස් වෙනවා. ඉතින් රිසෝර්ට් ස්පා එක විවිධාකාර දේවල් අඩංගු වෙන්න පුළුවන්. අපි ඔය කියන මෙඩිකල් සමහර තැන් වල තියෙනවා මෙඩිකල් ස්පා වලින් කොටසක් දාලා තියෙනවා, ආයුර්වේදික වලින් කොටසක් දාලා තියෙනවා, ඩේ ස්පා වලින් කොටසක් දාලා තියෙනවා. ඒක mix up. නමුත් ඒක තීරණය වෙන්නේ රිසෝර්ට් එක මත. ඒ හෝටල් එකට ඇතුළතින් මතුවෙන ඩිමාන්ඩ් එක අනුව තමයි ඒ දේ තීරණය වෙන්නේ. ඉතින් ගොඩක් වෙලට ලංකාවේ අපි දකින්නේ වෙනම ස්පා කම්පැනිස් තියෙනවා. ඒ ස්පා කම්පැනි වලින් තමයි ඒ ස්පා රන් කරන්නේ. ඉතින් ඒ ස්පා කම්පැනිස් දන්නවා මොකද්ද මේ රිසෝර්ට් එකට කරන්න ඕන, මොන වගේ දේවල්ද මොන වගේ ඇක්ටිවිටීස්ද ඇඩ් කරන්න ඕන කියන එක ඒ ස්පා මාර්ගෙන් කරනවා. රයිට්. ඉතින් අද අපි බ්‍රීෆ්ලි ඔයගොල්ලන්ට කියලා දුන්නේ මොනවද ස්පා වර්ග කියන්නේ කියලා. ඉතින් අපි අද දැනගත්තා ඩේ ස්පා කියන්නේ මොකද්ද, වෙල්නස් ස්පා කියන්නේ මොකද්ද, මෙඩිකල් ස්පාස් කියන්නේ මොකද්ද, රිසෝර්ට් ස්පාස් කියන්නේ මොකද්ද කියන එක. ඉතින් ඕගොල්ලන්ට මේවා ගැන ගොඩාක් ඩීටේල්ස් තියෙන කරුණු තමයි මම මේ ෂෝට්ස් කෙටි කරලා ඕගොල්ලන්ට මේ කියලා දෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේ ගොඩාක් විස්තර අතු දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. අපි එතකොට ඕගොල්ලන්ට ඊමේල් එකක් මාර්ගයෙන් හරි WhatsApp මාර්ගයෙන් හරි අපිට යොමු කරන්න පුළුවන් මේ වගේ අදාළ ඩොකියුමන්ට්. අපි ළඟ e-documents තියෙනවා, ඒවා යොමු කරන්න පුළුවන්. ගැටලුවක් නැහැ. කවුරු හරි ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා ඉගෙන ගන්න කැමති නම් අපිට කමෙන්ට් එකක් දාන්න. අපි එතකොට ඕගොල්ලන්ට මේ හැමදේම බෙදා හදා ගන්න කැමැත්තෙන් ඉන්නවා. අපි එනම් මසාජ් විත් මනෝජ් එපිසෝඩ් එක පටන් ගන්න යන්නේ. ඉතින් අපි පළවෙනිම එපිසෝඩ් එකෙන් කියලා දුන්නා බෑක් මසාජ් එක කරන්න කොහොමද කියලා. ඊට පස්සේ අපි බෑක් එකේ තයි එකයි කාෆ් එකයි කොහොමද කරන්න කියන එක අපි ගෙන්නුවා. අද අපි ඉස්සෙල්ලා කිව්ව වගේ අපේ ලෙග් එකේ ඉස්සරහ පැත්ත කොහොමද මසාජ් කරන්න කියන එකයි අපි කියලා දෙන්න යන්නේ. ඉතින් ඕගොල්ලන්ට අපි කියලා දෙන්නේ බොහොම සරල ටෙක්නික්, ගෙදරදී පාවිච්චි කරන්න පුළුවන් ටෙක්නික්ස් තමයි අපි ඔයගොල්ලන්ට උගන්වන්නේ. හරි, අපි එහෙනම් බලමු මේ කොහොමද කරන්න කියලා. රයිට්. අපි එහෙනම් පොඩ්ඩක් ස්ට්‍රෙච් අප් කරලා වෝම් අප් කරලා පටන් ගමු මේ ට්‍රීට්මන්ට් එක. මේ බිලිමෙන් අල්ලගෙන ඔයගේ ආම් එකට හිර කරගන්න ෆුට් එක එකලයි තමයි ස්ට්‍රෙච් කරන්නේ. ඔයගේ වම් අත මේ තයි එකේ තියන්න. ස්ට්‍රෙච් ස්ට්‍රෙච්. රයිට්. ලිටල් බිට් මසාජ් ඔන් තයි. ඕකේ. ऑयल अप्लाई करमु. अभिराज. तुम पारा ඊට පස්සේ මේ බෝන් එක මේ ඉස්සරහා බෝන් එකට
මේ පැත්තෙන් දකුණෙන් සහ වම් පැත්තෙන් ලයින් දෙකක් තියෙනවා ඒ ලයින් දෙක උඩ මේක අපි ෆීල් කරලා ගන්න ඕන ෆීල් කරනවා කියන්නේ මේ අතට මේ ඇඟිල්ලට අපිට දැනෙන්න ඕන ඒ ලයින් එක හරි අපි දැන් මේ තම්බ එක යූස් කරන්නේ තම්බ එක යූස් කළාම අපිට ඉංග්‍රීසි යූස් කරලා බෝන් එකට මේ පැත්තේ තියෙන ලයින් එක තමයි මසාජ් කරන්නේ ලයින් එක එක දිගටම උඩ නී එක ළඟට යනකම් දණ හිසේ ළඟට යනකම් අපි මසාජ් කරනවා තම් ප්‍රෙෂර් එකෙන් රයිට් ඊට පස්සේ තව පොඩ්ඩක් පහළට කාෆ් එකට තොන්න දැන් මේකෙම අනිත් පැත්තට सेम टेक्निक लाइन के भीतर विनाश होने राइट देन आप उड़ते हैं ना थंब स्लाइडिंग उड़पेत्ता हरवला थम स्लाइड इन तम करें बोर्ड एन का मैं टेक्निक पावचर पुलवा राइट अफिराज मम दें उड़े आनवा उड़े इंदला अभी कीरा में कट साइड बाय साइड कीला पत्तें पत्तर में कट ताम पाम रोटेशन का तमाई किरेने पाम स्लाइड कर ला अभी पहाड़ते हैं ना मैं काफी की यात्रा करते सर मैं कह देंगा अभी मैं काकुले बारा तमाय यूज़ कराने काकुले बारा पाव इच्छी कर ला अभी निकांग ताम में का पहाड़ टैर के नहीं कितना माय मेकिंग कराने तो मैं मेरे का स्ट्रेच करना है मैं तो ना विडु में अलग इतने तमाय मेक स्ट्रेच वेन्ने अफिराज हम नवत सारे उड़पत्ते रहे ना स्किन रोलिंग नी एक पोड्डक ओयाट मसाज करन्न पुलुवन स्क्वीज करला अभी पहाड़ यनवा अभी देन अफिराज करला अवसान करन्न तमाई यान्ने